අයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද අපි අරගෙන ඇවිල්ලා තියෙනවා මොබයිල් එකෙන්ම අපිට අවශ්‍ය කරන ඔක්කොම payments online payments වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් shop එකකට ගිහින් කරන payments වෙන්න පුළුවන්. මේ වගේ ඕනෙම payment එකක් අපේ mobile phone එකෙන්ම කරගන්න පුළුවන් application එකක් review කරන්න. ඉතින් මේ application එක තමයි Dialog Genie කියන application එක. ඉතින් වැඩි කතාවකට යන්නේ නැතුව ඉක්මනටම අපි යමු අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි මේ application එකේ register වෙන්නේ වගේම කොහොමද අපි මේකෙන් අපිට අවශ්‍ය කරන වැඩ කටයුතු ටික කරගන්නේ කියලා. හරි ඉතින් අපිට මේ application එකේ registration process එකට ලේසියෙන්ම යන්න පුළුවන් අපේ mobile phone එක හරහා. ඉතින් මේකෙදී ඔයාට තියෙන Android device එකක් නම් ඔයාට පුළුවන් Play Store එකට යන්න. ඉතින් ඔයාට තියෙන iOS device එකක් නම් ඔයාට පුළුවන් App Store එකට යන්න. ඉතින් මම මගේ ෆෝන් එකේ App Store එක මෙන්න මේ විදිහට open කරගන්නවා. ඉතින් මේ App Store එක open කරගෙන අපි මේකේ search කරගන්න ඕනේ Dialog Genie කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට Dialog Genie කියලා මෙන්න මේ විදිහට search කරගන්නවා. හරි ඉතින් Dialog කියන DIALOG ඒ වගේම Genie කියන GENIE කියලා තමයි අපි ස්පෙල් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ඇප්ලිකේෂන් එකක් බලා ගන්න පුළුවන්. ඔයාගේ සර්ච් රිසල්ට්ස් වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි අපි මුලින්ම අපේ මොබයිල් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මම මෙතන තියෙන get කියන බටන් එක සිලෙක්ට් කරලා මේ ඇප්ලිකේෂන් එක මගේ මොබයිල් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්නවා. හරි ඉතින් මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකට මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපිට ඕපන් කියලා බටන් එකක් මෙන්න මේ විදිහට ඇපිය වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් ඕපන් කියන බටන් එක සිලෙක්ට් කරලා මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නම්. හරි ඉතින් ඇප්ලිකේෂන් එක ඕපන් කරපු ගමන්ම අපිට টොප් අප් වෙලා මෙන්න මේ වගේ මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. Allow Genie to track your activity across other companies apps and websites කියලා. ඉතින් මේක ප්‍රශ්නයක් නැහැ. ඔයා කැමති නැත්නම් ඔයාට පුළුවන් ask app not to track කියන මෙන්න මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඉතින් මම මේ වෙලාවේ මේ ඔප්ෂන් එක allow කරගන්නවා. මම අනිත් ඇප්ලිකේෂන් එක වැඩ කරනකොට මගේ ඒ ඇක්ටිවිටි එක track කරන්න මම මෙයාලට අවස්ථාව දෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට allow කියන බටන් එක සිලෙක්ට් කරගන්නවා. ඊළඟට අපෙන් notification enable කරන්නද කියලා අහනවා මේ Genie app එකට. ඉතින් මම මේකත් allow කරගන්නවා. මොකද අපි මුදල් එක්ක ගනුදෙනු කරන application එකක් නිසා මේකේ එන notifications අපිට ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ඒකත් enable කරගත්තා. ඊළඟට අපිව මෙන්න මේ විදිහට language එක select කරන්න පුළුවන් interface එකකට තමයි එන්නේ. ඉතින් මම ඒක ඉංග්‍රීසිම තියලා මෙන්න මෙතන තියෙන මේ ඊතලේ මෙන්න මේ විදිහට select කරගන්නවා. හරි. ඊළඟට අපිට මෙන්න මේ විදිහට එයාලගේ banner එකක් බලා ගන්න පුළුවන්. ඉතින් live spend save කියලා මෙන්න මේ විදිහට banners එකින් එකට එයාලගේ swipe වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතන මෙන්න මේ පල්ලෙහා තියෙන get started කියන බටන් එක තමයි select කරගන්න ඕනේ. හරි. අපි මේ විදිහට get started කියන බටන් එක select කරගත්තට පස්සේ අපේ mobile number එක අහනවා මේගොල්ලෝ. ඉතින් මෙතනදී ඔයාට වැදගත්ම දේ මේ application එක Dialog ආයතනයේ විසින් අපිට හඳුන්වා දීපු application එකක් වුණාට ඔයාට ඕනෙම mobile number එකක් මෙතෙන්ට type කරලා මේ Genie කියන application එක use කරන්න යාලා අපිට අවස්ථාව දීලා තියෙනවා. ඉතින් මම මෙතනදී මගේ mobile number එක මෙතනට මෙන්න මේ විදිහට type කරගන්නම්. හරි. mobile number එක type කරගෙන අපිට පල්ලෙහින් තියෙන මෙන්න මේ terms and conditions and privacy policy වලට අපි එකඟ වෙනවා. අපි ඒවට agree වෙනවා කියන මෙන්න මෙතන තියෙන මේ රතු පාට tick එකත් මම මෙන්න මේ විදිහට enable කරගන්නවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් පල්ලෙහින් continue කියලා බටන් එකක් ඇපිය වුණා. අන්න ඒ බටන් එක මම මේ විදිහට touch කරගන්නවා. හරි ඉතින් ඊළඟට අපි කලින් ඇතුළත් කරගත්ත අපේ mobile phone number එකට අපිට OTP code එකක් එනවා. ඉතින් අන්න ඒ OTP code එක අපිට verify කරගන්න ඕනේ. මේ verification code එක මෙතනට type කරලා. ඉතින් මගේ verification code එක මේ වෙලාවේ මගේ phone එකට ආවා. ඉතින් මම මේ code එක මෙන්න මේ විදිහට මෙතනට type කරගන්නවා. හරි ඊළඟට අපිට තියෙන අපේ NIC number එක එහෙමත් නැත්නම් අපේ identity card number එක මෙතනට type කරගන්න. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මගේ NIC number එක මෙතනට type කරගත්තා. ඊළඟට අපිට පුළුවන් මෙතන පල්ලෙහා තියෙන මේ continue කියන බටන් එක select කරගන්න. හරි ඊළඟට අපිට කියනවා let's set
a 4 digit pin කියලා. ඉතින් අපේ මේ ඇප්ලිකේෂන් එක මුදල් භාවිතයෙන් අපි ගනුදෙනු කරගෙන යන ඇප්ලිකේෂන් එකක් නිසා අපිට පින් නම්බර් එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. මේකත් හරියට අපේ ක්‍රෙඩිට් කාඩ් එකට එහෙම නැත්නම් ඩෙබිට් කාඩ් එකට අපිට තියෙන පින් නම්බර් එක වගේ අපි ATM එකට අපේ ඩෙබිට් කාඩ් එක ඇතුළත් කරලා මුදල් ගන්නවා නම් අපිට පින් නම්බර් එක අහනවා. අන්න ඒ විදිහටම මේ ඇප්ලිකේෂන් එක හරහත් අපි ගනුදෙනුවක් කරනකොට මෙන්න මේ පින් නම්බර් එක අපි මතක තියාගන්න එක වැදගත් වෙනවා. ඉතින් මම මෙතනට පින් නම්බර් එක ටයිප් කරගෙන පල්ලෙහා තියෙන මේ කන්ටිනියු කියන බටන් එක අපිය වෙනවා. පින් නම්බර් එක ටයිප් කරලා ආපහු කන්ෆර්ම් පින් කියන තැනටත් ආපහු ඒ නම්බර් එකම ටයිප් කරගත්තම ඉතින් මම ඉස්සරහා ස්ටෙප් එකේදී කතා කරන්නම් මේක කොහොමද අපි ඉස්සරහට කරගෙන යන්නේ කියලා. හරි ඉතින් මම මෙන්න මේ විදියට මම පින් නම්බර් එකකුත් ටයිප් කරගත්තා. ඒ වගේම කන්ෆර්ම් පින් කියන තැනටත් ආයි පාරක් ඒ පින් නම්බර් එකම ටයිප් කරගත්තා. එතකොට අපිට පල්ලෙහින් මේ next කියන බටන් එක අපිය වෙනවා. ඉතින් ඊළඟට මම මේ next කියන බටන් එක සිලෙක්ට් කරලා අපේ ඉස්සරහා ස්ටෙප් එකට යනවා. හරි. ඊළඟට අපිට එනවා enable biometrics කියලා මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී අපිට තියෙන්නේ අපේ fingerprint එක මේ වෙලාවේ enable කරගන්න. ඉතින් අපිට පුළුවන් මෙතන පල්ලෙහා තියෙන මේ enable කියන බටන් එක සිලෙක්ට් කරගන්න. ඔයාගේ ෆෝන් එකේ fingerprint scan එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ඔයාගේ fingerprint එකක් මේකට add කරගන්න. ඉතින් මෙතනදී enter pin කියලා අපි අර කලින් ඇතුළත් කරගත්ත pin number එක ඉල්ලනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට ඔයාගේ pin number එක මෙන්න මේ විදියට type කරගන්න. pin number එක type කරගත්තට පස්සේ මේක load වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි. loading screen එකකින් පස්සේ අපිව අපේ Genie application එකේ main interface එකට අරගෙන ඇවිත් තියෙනවා. ඒ වගේම එයාලා අපිට recommend කරලා උඩින් පෙන්නලා තියෙනවා manage your payment options කියලා. මොකද අපි තාම මේ application එකට අපේ payment method එකක් add කරගෙන නැති නිසා. හරි ඉතින් මෙතන පල්ලෙහින් අපිට බලා ගන්න පුළුවන් එයාලගේ banners තියෙනවා. ඉතින් මේ banners වල එයාලගේ advertisements යනවා. ඒ වගේම දැන් ඊළඟට අපි කරන්න ඕනේ වැදගත්ම දේ තමයි අපේ payment method එක add කරගන්න. ඉතින් ඒක කරගන්න මෙන්න මේ පල්ලෙහා තියෙන manage කියන බටන් එක අපිට select කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට manage කියන බටන් එක select කරාම උඩින්ම add credit debit cards කියලා තියෙනවා. ඒ වගේම මෙතන පල්ලෙහින් add other bank accounts කියලා තියෙනවා. ඉතින් ඔයාට ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එක නැත්නම් ඩෙබිට් කාඩ් එක මේකට ලින්ක් කරලා ඔයාගේ payments කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ bank account එක directlyම මේ Dialog Genie application එකත් එක්ක connect කරන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ add කරගන්නවා මගේ ඩෙබිට් කාඩ් එක. ඒ නිසා මම ඔයාලට මේ add other bank accounts කියන එක ගැන පොඩි හැඳින්වීමක් කරලා ඉන්නම්. ඉතින් මෙන්න මේක මේ විදිහට මම select කරගන්නවා. select කරගත්තට පස්සේ එයාලා කියනවා we need to do a verification කියලා. එතන මෙන්න මේ proceed කියන බටන් එක අපි මේ විදිහට select කරාම අපේ full name එක email address එක මෙන්න මේ විදිහට එයාලා එකින් එක අපෙන් විස්තර අහනවා. ඒ වගේම අපේ account number එක වගේ දේවල් ඉස්සරහා step වලදී අහනවා. ඔයාලට පුළුවන් මේ step ටික complete කරගෙන ගිහිල්ලා ඔයාගේ bank account එක මේකට link කරගන්න. ඉතින් මම ආපහු මෙන්න මේ විදිහට back වෙනවා. back වෙලා ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි card එකක් මේකට link කරගන්න කියලා. මොකද මම මේ card එක තමයි මේ Genie app එක හරහා link කරගන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද ඒක මට වඩාත් පහසු ක්‍රමයක් නිසා. ඉතින් මේ දේ කරගන්න මම මේ add credit debit cards කියන මෙන්න මේ බටන් එක select කරගන්නවා. එතකොට අපිට මෙන්න මේ වගේ add card කියලා මෙන්න මේ වගේ interface එකකට යනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනට අපේ card number එක ඒ වගේම expiry date එක අපේ card එකේ expire date එක ඒ වගේම මේ card එකේ පිටිපස්සේ තියෙන numbers 3කින් තමයි මේ number එක ගොඩක් වෙලාවට අපිට බලා ගන්න පුළුවන්. card එක පිටිපස්සේ තමයි මේක තියෙන signature එක දාන තැනට දකුණු පැත්තෙන්. ඉතින් මෙන්න මෙතන තියෙන මේ numbers 3ක තියෙන අපේ CVC number එක එහෙම නැත්නම් CVV number එක කියලාත් කියනවා. ඉතින් මේ number එක මෙතනට ඇතුළත් කරගෙන මේ පල්ලෙහා තියෙන tick එක දාලා මෙතන පල්ලෙහායින් continue කියන බටන් එක select කරගන්න ඕනේ. හරි ඉතින් මම මේ details ඔක්කොම ටික fill කරගත්තා. ඒ වගේම මෙතන මේ countdown එක ඉවර වෙන්න කලින් ඉතින් මේ වෙලාව ඉවර වෙන්න කලින් ඔයා ඒ ඔක්කොම details ටික fill කරන්න ඕනේ. ඊළඟට අපිට පුළුවන් මෙතන තියෙන continue කියන බටන් එක select කරලා ඉස්සරහා step එකට යන්න. හරි ඉතින් ඊළඟ step එකේදී අපෙන් අහනවා මොකද්ද මේ card එකට දෙන්න ඕනේ name එක කියලා. ඉතින් මම මෙතනට මගේ card එකේ name එක විදිහට මෙන්න මේ විදිහට
NDB කියලා නේම් එක දාගන්න. මොකද මගේ ඩෙබිට් කාඩ් එක NDB ඩෙබිට් කාඩ් එකක් නිසා. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ පල්ලෙහා තියෙන save කියන බටන් එක සිලෙක්ට් කරගන්න. හරි, ඉතින් ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ අපිට පල්ලෙහින් card has been saved successfully කියලා මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ කාඩ් එක මේ Dialog Genie application එකත් එක්ක දැන් කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේක කනෙක්ට් වෙලාද නැද්ද කියන එක ඔයාලට ආපහු චෙක් කරගන්න අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ මෙනු ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. මෙන්න මෙතන දකුණු අත පැත්තේ පහළ තමයි මේක තියෙන්නේ. ඉතින් මෙන්න මේ මෙනු එක මේ විදිහට ඕපන් කරගෙන එතන payment options කියන එක මේ විදිහට සිලෙක්ට් කරගන්න. එතකොට අපිට ආපහු බලා ගන්න පුළුවන් අපේ credit debit cards කියන එකේ තමයි අපි මෙතන ඉන්නේ උඩින්. ඉතින් මෙන්න මෙතන අපේ card එක add වෙලා තියෙනවා. ඒ වගේම අපේ bank account එකක් ඔයාලට add කරගන්න ඕනේ නම් දෙවනුව ඔයාලට පුළුවන් මෙතන bank account කියන section එකට ගිහිල්ලා මෙතන උඩ තියෙන මේ plus mark එක select කරලා අර විදිහටම ඔයාගේ bank account එක මේකට link කරගන්න. ඉතින් ගොඩක් අමාරු පියවරක් නෙවෙයි තියෙන්නේ. ඉතින් මම card එකක් add කරන වීඩියෝ වලට කියලා දුන්නා bank account එකත් ඒ විදිහටම පහසුවෙන්ම ඔයාලට මේ application එකත් එක්ක connect කරගන්න පුළුවන්. ඉතින් මම ආපහු මෙන්න මේ විදිහට back වෙනවා අපේ Genie application එකේ main interface එකට. ඉතින් මෙතන අපිට මොනවද මෙයාලා සපයලා තියෙන පහසුකම් අපේ ගනුදෙනු කරගන්න කියලා කතා කරන්න. ඉතින් මෙතනදී ප්‍රධාන වශයෙන් අපිට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට easy cash බලා ගන්න පුළුවන්. ඉතින් easy cash ගැන වීඩියෝ එකක් මම මගේ YouTube channel එකේ e-wallets කියන වීඩියෝ සීරීස් එකේදී කරලා තියෙනවා. ඊට අමතරව මෙතනදී ඔයාලට directly easy cash එක connect වෙන්න තමයි මෙන්න මේ ඔප්ෂන් එක යාලා එතනට ඇඩ් කරලා තියෙන්නේ. හරි, ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ මුදල් ගෙවීමේ කටයුතු පිළිබඳවත් අපි කෙටියෙන් කතා කරමු. ඉතින් මෙතන මේ pay කියන ඔප්ෂන් එක අපි මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට pay කරන්න පුළුවන් bills ටික ඔක්කොම. මෙතන මුලින්ම අපිට telecommunication කියලා ඔයාලට බලා ගන්න පුළුවන් Dialog mobile, home broadband, Dialog television, Dialog CDMA, Hutch, Airtel, ලංකාබෙල් මෙන්න මේ වගේ ගොඩක් ෆන්ක්ෂන්ස් තියෙනවා අපිට මෙතනදී ටෙලිකමියුනිකේෂන්ස් යටතේ බිල්ස් පේ කරන්න. ඒ වගේම මෙතනින් පල්ලෙහාට ආපුවම ඒ වගේම මෙතන යුටිලිටි කියන සෙක්ෂන් එකට අපි આવොත් අපිට අපේ විදුලි බිල ඒ වගේම වතුර බිල වගේ බිල්ස් ගෙවා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් පල්ලෙහාට එන ක්‍රෙඩිට් කාඩ්ස් කියන එකට આવොත් අපිට ලංකාවේ තියෙන හැම බැංක් එකකම වගේ ක්‍රෙඩිට් කාඩ් පේමන්ට්ස් උනත් අපිට මේ Genie කියන ඇප්ලිකේෂන් එක හරහා කරගන්න පුළුවන්. ඒ වගේම ඉන්ෂුරන්ස් එක ඒ වගේම පහලට ගියොත් මෙන්න මේ විදිහට අනිත් ඇප්ලිකේෂන් වල වගේම ගොඩක් ඔප්ෂන්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. Pickme, Uber මෙන්න මේ වගේ ගොඩක් දේවල් ඔයාලට පල්ලෙහාට බලා ගන්න පුළුවන් ඔයාගේ බිල්ස් පේ කරනකොට. ඒ වගේම ආපහු බැක් වෙලා මම මේ scan QR කියන එකට આવොත් scan QR කියන එක ගත්තට පස්සේ අපේ කැමරා එකට access ඉල්ලනවා අපිට. තවත් කෙනෙකුගේ QR එකක් scan කරලා අපිට පුළුවන් අපේ payments කරගන්න. මොකද දැන් ගොඩක්ම QR ස්කෑන් කරලා පේ කරන ක්‍රමේ ලංකාවෙත් ප්‍රචලිත වෙලා තියෙනවා. ඉතින් මම ආපහු බැක් වෙන්නම් අපේ මේන් ඉන්ටර්ෆේස් එකට. ඊළඟට මම මෙතන මේ තියෙන send කියන ඔප්ෂන් එක ගැන කතා කරන්න. ඉතින් send කියන ඔප්ෂන් එක අපි මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ අපිට පුළුවන් easy cash වලට ලේසියෙන්ම මුදල් යවන්න. ඒ වගේම තවත් අවශ්‍ය කරන බැංක්ස් වලට වෙන බැංක් එකකට ඔයාලට සල්ලි යවන්න ඕන send to banks කියන එක හරහා ඔයාලට ඔයාගේ බැංක් account එකටත් ඉක්මනටම මුදල් යවා ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එක හරහා පහසුවෙන්ම. ඉතින් ඔයාලට පල්ලෙහාට આવොත් තවත් ඒ වගේම ගොඩක් ඔප්ෂන්ස් මෙයාලගේ දීලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයා කරන ට්‍රාන්සැක්ෂනල් හිස්ටරි එකක් බලා ගන්න ඕන නම් මෙන්න මෙතන පල්ලෙහා තියෙන මේ ට්‍රාන්සැක්ෂන්ස් කියන එක සිලෙක්ට් කරලා ඔයාට ඔයාගේ කාඩ් එකකින් වෙච්ච ට්‍රාන්සැක්ෂන් බලන්න ඕන නම් මෙතන උඩින් කාඩ් කියන සෙක්ෂන් එක සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ ට්‍රාන්සැක්ෂන්ස් ඔක්කොමත් එයාලා ඩිටෙක්ට් කරලා දෙනවා අපිට ආපහු බලා ගන්න අවශ්‍යයි නම්. හරි, ඉතින් අපි ආපහු මෙන්න මේ මෙනු කියන සෙක්ෂන් එක ඕපන් කරගත්තොත් අපිට උඩින්ම බලා ගන්න පුළුවන් අපේ මොබයිල් නම්බර් එක අපි මේකට රෙජිස්ටර් වෙලා ඉන්නේ. ඒ වගේම ඒක සිලෙක්ට් කරලා අපේ ප්‍රොෆයිල් එකේ තියෙන විස්තර අපිට වෙනස් කරගන්න පුළුවන්. කලින් කතා කරපු විදිහටම පේමන්ට් ඔප්ෂන්ස් අපිට මැනේජ් කරගන්න පුළුවන්. ට්‍රාන්සැක්ෂන් හිස්ටරි එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් වැදගත් දෙයක් විදිහට අපිට මෙයාලව කන්ටැක්ට් කරගන්න අවශ්‍ය කරන ඩීටේල්ස් තියෙනවා. ඒ වගේම මෙයාලගේ terms and conditions ඒ වගේම privacy policy මේ දේවලුත් එතන අඩංගු වෙනවා. ඔයාලට මේ app එකෙන් log out වෙලා වෙන app එකක්, ඒ කියන්නේ වෙන app එකක් කියන්නේ වෙන Genie account එකක් ඔයාලට තියෙනවා නම් මෙතනින් log out වෙලා ආයි පාරක් ඔයාගේ Genie වෙන account එකකට උනත් ඔයාලට sign in වෙන්න යාලා මෙතන අවස්ථාව දීලා තියෙනවා.
හරි ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරේ ඩයලොග් ලා අපිට අරගෙන අවිල්ලා තියෙන මේ Genie කියන ඇප්ලිකේෂන් එක ගැන. අපේ මොබයිල් ෆෝන් එකේම අපේ ට්‍රාන්සැක්ෂන්ස් ඔක්කොම කරගන්න පුළුවන් පහසු ඇප්ලිකේෂන් එකක් තමයි මේ ඩයලොග් Genie කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේ වගේ e-wallet videos අපේ ප්ලේලිස්ට් වල ගොඩක් තියෙනවා අපේ channel එකේ. e-wallets කියන ප්ලේලිස්ට් එක ඕපන් කරලා බැලුවොත් ඔයාලට ගොඩක් මේ වගේ e-wallets ගැන තියෙන reviews බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහටත් අපි මේ වගේම videos අපේ YouTube channel එකෙන් අරගෙන යනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් එකේ notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගන්න කියලා මතක් කරන ගමන්ම මේ වගේම වීඩියෝ එකකින් ඉස්සරහටත් හම්බ වෙන බලාපොරොත්තුෙන් අදට අපි Dyricx Guide YouTube channel එකෙන් සමු ගන්නවා.